ඔයා කරන මෙන්න මේ පොඩි වැරද්දෙන් මෙන්න මේ පොඩි දෙන් ඔයාගේ YouTube channel එකම hack වෙන්න පුළුවන්. ඒ කියන්නේ මාස ගානක අවුරුදු ගානක මහන්සිය එහෙම්මම වතුරේ යන්න පුළුවන්. අද බලමු ගොඩක් දෙනෙක් දන්නේ නැතුව YouTube channel hack වෙන විදිය. YouTube channel hack කරගෙන නැති කරගත් අය කිව්ව කතාවක් තමයි ඒගොල්ලන්ගේ ඊමේල් එකට ආපු මැසේජ් එකක් ටච් කරපු හින්දා මැසේජ් එක තිබ්බ ලින්ක් එකක් ටච් කරපු හින්දා එයාලගේ YouTube channel එක hack වුණා එහෙම නැත්නම් නැති වුණා කියලා. අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. YouTube channel එකේ ඊමේල් එක කොහොමද පිටාය දන්නේ? එතන පොඩි කොස්සක් තියෙනවා. හරි මං ඉස්සෙල්ලාම මෙන්න මේ විදියට ගිහිල්ලා your channel ගිහිල්ලා මගේ channel එකට මෙන්න මේ විදියට යනවා. මේ පේන්නේ මගේ channel එක. ඔයාලට පේනවා මෙන්න මෙතන උඩ තියෙන tab වල අවසාන tab එක about tab එක. හෝ පොඩ්ඩක් ඉන්න. හදිසි වෙන්න එපා. හරියට subscribe කරන්න. හරි subscribe කරා පල්ලෙහා තියෙන අන්න all එක press කරන්න. මේ ඕස්ට්‍රේලියානු රජයේ පණිවිඩයකි. මේක බලපුවහම පේනවා description එකක්. මේ description එක අපිට දාගන්න පුළුවන්. මේකෙන් අපි කියන්නේ YouTube channel එක ගැන විස්තරයක්. කොටින් කිව්වොත් මගේ channel එක ගැන විස්තරයක් තමයි මෙතන තියෙන්නේ. බලන්නකෝ අපි ඒක දාගන්නේ මෙතන උඩ තියෙන pencil ලකුණ touch කරපු ගමන් මෙතෙන්ට ගිහිල්ලා පුළුවන් අපිට මේක edit කරගන්න. ඉතින් YouTube channel එකට අදාළ keywords වගේ දේවල් මෙන්න මෙතෙන්ට යොදන්න පුළුවන්. YouTube channel එක ගැන විස්තරයක් මෙතන තියෙනවා. ඉතින් මේ YouTube hack වෙන එකයි මෙන්න මේ about එකයි අතර තියෙන සම්බන්ධය මොකක්ද? අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකෙන් මම කතා කරනවා වීඩියෝ එක රෙකෝඩ් කරන්න දෙන්න නැතුව බාධා කරන කෙනෙක් ඉන්නවා. එයාට අපි අවස්ථාව දෙමු එයාගේ දක්ෂතා ඉදිරිපත් කරන්න. මේ විදියට හැක් වුණ ගොඩක් අයගේ ඊමේල් එක පිටතට ගිහිල්ලා තිබ්බේ මෙන්න මේ ඩිස්ක්‍රිප්ෂන් වලින්. ඩිස්ක්‍රිප්ෂන් වල දානවන්නේ contact me කියලා. ඒගොල්ලෝ දාලා තිබ්බේ YouTube channel එක හදපු ඊමේල් එකම. ඉතින් ඕනම කෙනෙකුට එතෙන්ට ගිහිල්ලා ඒ channel එකේ ඊමේල් එක ගැනීමේ හැකියාව තිබුණා. ඉතින් මේ ගොඩක් හැක් වුණ අයට ඊමේල් ඇවිල්ලා තිබ්බේ YouTube එකෙන්ම ඒගොල්ලොන්ගේ channel වලට ඊමේල් එවන විදියට. ඉතින් ඒ වගේ YouTube එකෙන් දැනුවත් කිරීමක් කරනවා නම් කරන්නේ අපේ YouTube channel එක හදපු ඊමේල් එකට. ඉතින් ඒක දන්නේ YouTube එක විතරයි. ඉතින් ඔයා ඒ වගේ YouTube channel එක හදපු ඊමේල් එක ඔයාගේ description වලට දාන්න එපා. ඔයාට මෙතෙන්ට ඊමේල් එකක් දාන්න ඕන නම් YouTube channel එක හදපු එක ඇර වෙන ඊමේල් එකක් දාන්න. මොකද ඒකට කවදාවත් YouTube එකෙන් ඔෆිෂියල් විදියට ඔයාට තොරතුරු එවන්නේ නැහැ. ඉතින් කිසිම වෙලාවක ඔයාගේ YouTube channel එක හදපු ඊමේල් එක ඔයාගේ වීඩියෝස් වල ඒ වගේම description වල about tab එකේවත් දාන්න යන්න එපා. ඔයාට ඕනනම් එතෙන්ට පුළුවන් WhatsApp නම්බරයක් මෙන්න මේ විදියට දාගන්න. අවසානට කියන්න තියෙන්නේ ඔයාගේ YouTube channel එක හදපු ඊමේල් එකට ඒක ගැන තොරතුරු පිටතට නම් දෙන්න එපා. හරි අදට වීඩියෝ එක ඉවරයි. YouTube ගැන බින්දුවේ ඉඳන් ඉගෙන ගන්න කැමති අය නොමිලේ මේක ඉගෙන ගන්න කැමති අය මට මැසේජ් එකක් දාන්න මෙන්න නම්බරේ. ඒ වගේම වීඩියෝ එක ගැන අදහස් පහලින් කමෙන්ට් කරන්න. අපි එහෙනම් අදට කියා සුබ දවසක්. මෙන්න මෙතනින් පුළුවන් අපේ කලින් වීඩියෝ බලන්න. උඩ තියෙන ප්ලේලිස්ට් එකක් පල්ලෙහා තියෙන අලුතෙන්ම දාපු වීඩියෝ එක. ඒක බලන්න පුළුවන්. subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න මෙන්න subscribe button එක.